ආයිබංගිල පිළිගන්න ඉස්සෙල් ගැජට් YouTube channel එක බලනකොට හැමෝටම ඉතින් ඔයාලා දන්නවා මේ channel එක මම වැඩි හරියක් ඔයාලත් එක්ක කතා කරන්නේ ඔයාලට වැදගත් වෙන courses ඒ වගේම degree ඒ වගේම තමයි universities ඊමානි සම්බන්ධ videos ඒ වගේම තමයි job vacancy සම්බන්ධ videos තමයි මේ channel එක මම ඔයාලත් එක්ක කතා කරන්නේ ඒ වගේ තමයි business ideas වලට කැමති කෙනෙක් ඉන්නවා නම් අපි simple biz YouTube channel එක බලන්න පුළුවන් ඉතින් ඒක subscribers වල 5000කට වඩා ආසන්න ප්‍රමාණයක් ඉන්නවා ඒ වගේම තමයි ඒකෙත් ගොඩක් business ideas සම්බන්ධ දේවල් මම ඔයාලත් එක්ක කතා කරනවා හරි ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ඔයාලා දන්නවා ඇති දැනටමත් අලුතෙන් මේක 2024 ට අදාළව යුනිවර්සිටිස් රෑන්ක් කරලා තියෙන මම ඒකට සම්බන්ධ වීඩියෝස් පළත් තාම මෙතන ගේන්නේ ඉතින් thumbnail එකේ දකින්න ඇති ඔයාලා 2024 ට අදාළව අලුතෙන්ම ප්‍රයිවට් යුනිවර්සිටිස් රෑන්ක් කරපු ප්‍රයිවට් යුනිවර්සිටිස් 10 ගැන තමයි මම අද ඔයාලත් එක්ක කතා කරන්න ඉතින් මේ වීඩියෝ එක බලලා සමහර කට්ටිය කියන්න පුළුවන් රයිට් ඉතින් මේ යුනිවර්සිටි එක මෙහෙම වෙන්න බෑ ඒ වගේම තමයි මේ යුනිවර්සිටි එක මෙතනට එන්න බෑ කියලා හරි ඉතින් එතනට වෙන්න පුළුවන් හේතුවක් තියෙනවා ගොඩක් දුරට දැන් මෙහෙම එකක් තියෙනවානේ අපි යන යුනිවර්සිටි එක ඉහළ රෑන්ක් එකට එනවා නම් අපි ගොඩක් කැමති මේක පෞද්ගලිකව අපි උනත් කැමති ඉතින් එහෙම නැතුණාම උනත් සමහරක් විට අපිට පොඩි දුකක් නැත්තම් ප්‍රශ්නයක් එන්න පුළුවන් හැබැයි මේක රෑන්ක් කරනකොට ගොඩක් බලන එක එක ශේෂ්ත්‍යයන් තියෙනවා ඒ කියන්නේ යුනිවර්සිටි එක දෙන ඩිග්‍රී එක යුනිවර්සිටි එකේ ඩිග්‍රී එක කොහොමද පිළිගන්නේ ෆොරේන් ඩිග්‍රී ගන්නවද ඒ කියන්නේ වෙන රටක පිළිගන්නවද නැත්නම් ලංකාවෙන් කොහොම වගේ පිළිගැනීමක් තියෙනවා ජොබ් වල एक इटमतर फैसिलिटी सर इसलिए को वगैरह बालना ये वगैरह मतलब और यूनिवर्सिटी के लेक्चर्स ला उगन काटिए कोई वगैरह काटिए तो प्रोफेसर्स ला वेरी बुरी ना ये मैं इतनी ये वगैरह सेस्ट रैंक ही पे बाल ला तावे मेरे वर रैंक पे नहीं ये इट इटमतर गुड़ा कर्म तीन दिन मांगे गुड़ा कर्म किया ने अन्य तीन ये इतनी ये गुड़ा कर्म तीन इतनी ये बाल ला तावे मेरे वर रैंक पे नहीं ये मतलब मेरे वर हैदी ला तीन हर इति अभी अंगे ना वीडियो के वीडियो की बलम मनोवाद में यूनिवर्सिटी दहाँ वीडियो अंडे पड़ी देखिए वाला ताम तेल के ट्यूट चाने सब्सक्राइब करना अनिवार्य सब्सक्राइब कर लेते हैं नोटिफिकेशन बेल क्लिक कर दिया इतना मैं वीडियो दमेंट गिन्न का बोलवा हर अभी अंगे ना बलाना हम प्राइवेट यूनिवर्सिटी दहाय मनोवाद की हर इत मम मेतना यूनिवर्सिटी दहाय दहावनी के पलवन तंट पेलगा मेतन दहावन स्थानी वाल दलती ICBTC के कैंपस ICBTC कैंपस ICBTC कैंपस दहावन स्थानी इनफॉर्मेशन कॉलेज ऑफ बिजनेस टेक्नोलॉजी के लिए इत मेक लंकावे प्राइवेट यूनिवर्सिटी इंका तो दहावन स्थानी हिमलाती है वर्ल्ड रैंक क्वेश्चन मन की आगे वर्ल्ड रैंक क्वेश्चन इंका तो मे यूनिवर्सिटी हम बेलाती है हद्दास पनस नमे कीन स्थाने हर इति इला नवन स्थान हिमविलाती है मेनमे सेजी कैंपस् की कैंपस इति मेघ ना लंका नवन स्थानी हिमविलाती प्राइवेट यूनिवर्सिटी वेल यहाँ वर्ल्ड रैंक क्वेश्चन काम हद्दास हतली दिगन स्थाने तमें मेघन हिमविलाती है हर इला अटवन स्थान गुडक लंगल वाले मैं हाँ यूनिवर्सिटी आगे मेघ मे मैं डिग्री तीन होगा ये तमें के ईयू कैंपस इत मे के ईयू का KIU की यूनिवर्सिटी का गुडाकम मेनेजमेंट क्षेत्रे इट पास गेम साइंस पैथ इत मेवा गुडाक क्षेत्र डिग्री तीन इवेद डिग्री प्रमाण तीन सह लेक्चर्स इन यूनिवर्सिटी का इत मेक लंकावे प्राइवेट यूनिवर्सिटी वेली हिमला अटवन स्थाने मेकट गे वर्ल्ड रैंक क्वेश्चन गेम हैदराबाद पंसी हतली सत्तन स्थाने तमें मेकट हिमला अभी अंगे हतन स्थाने हिमला मुखादी बल हतन स्थाने हिमला यूनिवर्सिटी वाला मुखाला हिता है इधर हतन स्थानी हमला सिंकने यूनिवर्सिटी के इतनी मेघ की वेम नैनोटेक् आश्रित तम दी मेघ दीर्घवचन की वेम श्रीलंकन इंस्टिट्यूट ऑफ नैनोटेक्नोलॉजी की यूनिवर्सिटी के तरह मेघ हमला मैं क्यू हर मम्मी दाड़ना पिछले पास वेबसाइट सह मे अलग डीटेल्स मैं मेतन स्क्रीन अलग अवना हरिदी मैं मे यूनिवर्सिटी का लंकावे हतन स्थानी प्राइवेट यूनिवर्सिटी हिम मिला इवे वर्ल्ड रैंक क्वेश्चन का हैदराबाद तुलसी विसी हाईवन स्थानी तमें हिम विलाती है हर हपी वाल हाईवन स्थान हिम विलाती है इतनी लंकावे प्राइवेल प्राइवेट ने तक पौदलिक विश्वविद्यालय वाली हाईवन स्थान हिम विलाती है गोडाक में प्रसिद्ध यूनिवर्सिटी का कहता NSBM ग्रीन यूनिवर्सिटी इतनी NSBM ग्रीन यूनिवर्सिटी का तमें लंकावे पौदलिक विश्वविद्यालय वाली हाईवन स्थान हिम विलाती मेक लोकेम का हारदास तुलसी पनास पहागिन स्थानी तमें मे NSBM यूनिवर्सिटी का हिम विलाती है अभी इलाक बड़ा पसन स्थान हिम विलाती यूनिवर्सिटी का दिखाई कथा कर लंकावे होंद में पौदलिक विश्वविद्यालय पहागन इतनी पसन स्थान हिम विलाती यूनिवर्सिटी का हिता
ඉතින් පස්වෙනි ස්ථානේ හිමි වෙලා තින්නේ ඔයාලා අහලත් ඇති IIT කියලා කැම්පස් එකක්. ඉතින් මෙන්න ඒ කියන්නේ ইনফরমේෂන් ඉන්ස්ටිටියුට් ඔෆ් ටෙක්නොලොජි කියන යුනිවර්සිටි එක. ඉතින් මේක පස්වෙනි ස්ථානේ තමයි හිමි වෙලා තින්නේ. මේක වර්ල්ඩ් රෑන්ක් එක වශයෙන් ගත්තොත් එහෙම 3832 කියන ස්ථානේ තමයි මේකට හිමි වෙලා තින්නේ. දැන් ගොඩක්ම ඉතින් අපිට මේ 100ට 100ක් මෙතින් මේ තරතුරු මතම තහවුරු කරන්න බෑ. ඉතින් මේ යුනිවර්සිටි එක මේ තැනට මෙනවා කියලා. මේක රෑන්ක් කිරීමක්නේ. ඉතින් සමහරකට ඒගොල්ලෝගේ දේවල් වරදින්න පුළුවන්. මම මේකට අදාළ එක මම මේ ඩේටා ගත්ත වෙබ්සයිට් එකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එක පල්ලෙහා දාලා තියන්නම්. ඔයාලට ගිහිල්ලා චෙක් කරලා බලන්න පුළුවන්. රයිට්. ඉතින් හතරවෙනි ස්ථානේ එක තමයි. ඊට පස්සේ දැන් අපි කතා කරන්නේ තුන්වෙනි ස්ථානේ සහ දෙවෙනි ස්ථානේ හා පළවෙනි ස්ථානේ හිමි වෙලා තියෙන යුනිවර්සිටිස් තුන මොකක්ද කියලා බලන්න. හරි. ඉතින් තුන්වෙනි ස්ථානේ හිමි වෙලා තියෙන්නේ ශ්‍රී ලංකන් ටෙක්නොලොජි කැම්පස් එකට. ඉතින් ගොඩාක් ළමයි දැන්ට මේකේ විශ්වවිද්‍යාලයේ ඩිග්‍රීස් කරනවා. ඒ වගේම තමයි අපිට එන කමෙන්ට්ස් ගත්තොත් එහෙම ඒවත් ගොඩක් කට්ටිය අහලා දෙනවා මේ යුනිවර්සිටි එක ගැන. මම මේක ගැන තනි වෙනම රිව්යු එකක් ගේන්නම්. ඉතින් තුන්වෙනි ස්ථානේ හිමි වෙලා තියෙන ශ්‍රී ලංකන් ටෙක්නොලොජි ඔෆ් කැම්පස් කියන යුනිවර්සිටි එක. ඉතින් මේක වර්ල්ඩ් රෑන්ක් එක වශයෙන් ගත්තොත් මේ 1549 වෙනි ස්ථානේ තමයි මේකට හිමි වෙලා තියෙන්නේ. හරි, ඊළඟට දෙවෙනි ස්ථානේ. දැන් දෙවෙනි ස්ථානය ගැන කතා කරොත් එහෙමනම් ඒක ගොඩක් ප්‍රසිද්ධ සහ ගොඩක් කට්ටිය ළමයි කරන. ඒ වගේම තමයි බෞද්ධලික මන් දන්නා. මොකද මේ channel එක කරගෙන යනකොට මට එන message යනම නම් තියෙනවානේ. ඉතින් message දෙනවා, අපි telegram එකේ message දෙනවා, telegram group එකේ ගොඩක් කට්ටිය chat එකක් යනවා, community එකක් වගේ. ඊළඟට FB page එකේ යන message තියෙනවා. ඉතින් මේකෙන් බැලුවොත් එහේ මේ universities දෙක ගැන තමයි වැඩිම ප්‍රශ්න කරලා අහන්නේ. ඒ කියන්නේ IIM මේ degree එක හොඳයිද මේකේ තියෙන. එහෙම. ඉතින් දෙවෙනි ස්ථානයේ හිම වෙලා තියෙන්නේ පෞද්ගලික විශ්වවිද්‍යාලවලින් ජෙනරල් සර් ජෝන් කොතලාවල ඩිෆෙන්ස් යුනිවර්සිටි. ඒ කියන්නේ KDU කියන යුනිවර්සිටි එක. ඉතින් මේකට වර්ල්ඩ් රෑන්ක් එක වශයෙන් ගත්තොත් එමේ 1424 වෙනි ස්ථානේ තමයි මේකට හම් වෙලා තියෙන්නේ. ඉතින් මේක ගත්තොත් එහෙම ලංකාවේ දෙවෙනියට හොඳම පෞද්ගලික විශ්වවිද්‍යාලය. හරි, අවසානයේට අපි දැන් කතා කරන්න යන්නේ ලංකාවේ පෞද්ගලික විශ්වවිද්‍යාලවලින් හොඳම පෞද්ගලික විශ්වවිද්‍යාලය මොකක්ද කියලා. ඉතින් ඔයාලා ගෙස් කරන්න ඔයාලා මොකද්ද හොඳම පෞද්ගලික විශ්වවිද්‍යාලය වෙන්නේ නැත්තේ? හරි, ඔයාලට තේ හිතනදි මම මේකද දන්නේ මේකද දන්නේ මේකද දන්නේ කියලා. ගොඩක් කට්ටිය හිතන් ඉන්න එක හරි. ඒ කියන්නේ මේක තමයි අනිවාර්යයෙන් මේක තමයි වෙන්නත් ඕනේ ඉතින් පෞද්ගලික විශ්වවිද්‍යාලයේ අංකක මම හිතන විදිහට. මොකද මේක ගත්තොත් එහෙම මේක ගත්තොත් ෆැසිලිටීස් ප්‍රමාණය ගත්තොත් ගොඩක් ඉහළයි, ඩිග්‍රීස් ගොඩක් වැඩි. ඒ වගේම තමයි මේකේ මේ ෆැකල්ටිස් ඒ වගේ ගොඩක් දේවල් ඉහළ වට්ටමක තියෙනවා. ඒ තමයි ස්ලිට් එක. ඒ කියන්නේ ශ්‍රී ලංකන් ඉන්ස්ටිටියුට් ඔෆ් ඉන්ෆෝමේෂන් ටෙක්නොලොජි. ඒ කියන්නේ ස්ලිට් එක තමයි ලංකාවේ ගත්තොත් එහෙම පෞද්ගලික විශ්වවිද්‍යාලවලින් අංක 1ට 2024 නේද 2023 අවසාන වෙනකොට තේරිලා තියෙන. ඉතින් ආපහු මේක රෑන්ක් වෙන 2024 අවසානයේදී. එතකොට එතකන් අංක 1ට තියෙන්නේ ශ්‍රී ලංකන් ඉන්ස්ටිටියුට් ඔෆ් ඉන්ෆෝමේෂන් ටෙක්නොලොජි. ඒ කියන්නේ ස්ලිට් එක තමයි අංක 1ට තියෙන්නේ. මේක වර්ල්ඩ් රෑන්ක් එකක් වශයෙන් ගත්තොත් එහෙම 978 වෙනි ස්ථානයේ තියෙනවා. හරි. ඉතින් මම හිතනවා ඔයාලට එහෙනම් ආයිඩියා කියන්නේ නැති ලංකාවේ පෞද්ගලික විශ්වවිද්‍යාල ලෝකේ විශ්වවිද්‍යාලත් එක්ක ගත්තොත් එහෙම කොයි මට්ටමක් තියෙන්නේ. ඒ වගේම තමයි ලංකා විශ්වවිද්‍යාලවලින් අංක 1ට තියෙන්නේ මොකද්ද, අංක 2ට තියෙන්නේ මොකද්ද, ඒකට එහෙම එන්නේ හේතුව මොකද්ද කියලා ආයිඩියාක් ඔයාලා එන්නේ නැති. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේකට කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයා යන යුනිවර්සිටි එක මොකද්ද සහ ඒකට අදාළ රෑන්ක් එක මොකද්ද කියලා. රෑන්ක් එක මොකක් වුණත් අපිට ඒක ගොඩක් අදාළ වෙන්නේ නැහැ. අපි යන යුනිවර්සිටි එකේ තියෙන ඩිග්‍රී එක මොකද්ද, ඒකෙන් 100ට 100ක් නොලෙජ් එක අපි ගන්න ඕනි. ඒ වගේම තමයි අපි කරන ඩිග්‍රී එක ප්‍රැක්ටිකලි අපිට කොතනදී වැදගත් වෙන්නේ, ජොබ් මාකට් එකට කොතනදී වැදගත් වෙන්නේ කියලා අපි හරි අයිඩියාකින් අනුව වැඩ කරනවා නම් අපිට මේ රෑන්ක් වැඩක් නැහැ යුනිවර්සිටි වල. අපේ ටීම් එක හරියට මෙතන වින් කරලා තියෙනවා නම්. ඉතින් මේකත් මම ඔයාලට කියන්න ඕනේ. හරි, ඉතින් මම හිතනවා ඔයාලට එනම් අයිඩියාක් එන්නේ නැති මේ යුනිවර්සිටිස් ගැන කියලා. එහෙම අයිඩියාක් ආවම අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලගේ යාළුත් ඇති මේ යුනිවර්සිටිස් වල ඉගෙන ගන්න. එයාට බලන්නත් මේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්න බා. ඒ වගේම තමයි අපේ ස්කෝල් එකේ FB page එක, Telegram group, ඒ වගේ තමයි Instagram page එක කියලා. මේවා අනිවාර්යෙන් follow කරලා subscribe කරලා තියාගන්න. එතකොට තමයි මේ වගේ අලුත් අප්ඩේට් එක තොරතුරු වගේ දේවල් අපි ඔයාලට නැවත නැවත ගේන්නේ. ඒවා ඔයාලට pop up වෙන්නේ එතකොට තමයි. ඒ වගේම තමයි මේ කතා කරන SVG Tourist channel එක subscribe කරලා ඔතන හැබැයි notification bell එක click කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත් videos නැවත නැවත බැලීමේ හැකියාවක් තියෙනවා. හරි, එහෙනම් අපි තවත් අලුත් video එකක් හම්බු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.